අයිබෝවන් හෙළ රස වැඩසටහනට අදත් මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද අපි මම හදන්නේ වම්බටු මාළුවක්. මේ වම්බටු තෝරගන්නකොට මේ වගේ පොඩි මෝරල අඩු එක තියෙනවා නම් වඩා හොඳයි. නැත්නම් අපි මේවා කපලා ගමු. දැන් ඕනේ නම් ලුණු කුඩු, මිරිස් කුඩු, බෙදපු තුන කහ කුඩු, කහ, උළුහාල්, කුරුඳ පොතු, සියඹලා, පොල් තෙල්, පීලුණු, අමු මිරිස්, කරපිංචා, රම්පේ, තක්කාලි, පොල් කිරි මේ ප්‍රමාණ ඕනේ නෑ. අපි දානකොට මේක අඩු කරලා තමයි දාන්නේ. මේ විදිහට බටු කපා ගන්න ඉස්සෙල්ලා මම සෝදලයි තියෙන්නේ. දැන් ආපහු වතුරයකට දැම්මේ නෑ. මේ විදිහ නිකන් තමයි තියෙන්නේ. මොකද වතුර ගතියක් නැත්තම් මේ බටු වලට උඩන නිසා. හැබැයි මේක ඉක්මනින් යන්න ඕනේ නැත්තම් කහට පිපෙන්න බලනවා. අර තක්කලි කිරි මම මේ විදිහට පොඩි පොඩි කෑලි වලට කැපුවා. බීලුන් ටික රවුමට කපා ගත්තා. රම්පි කරපිංච කපා ගත්තා. ඊට අමතරව මේ විදිහට මිරිස් කරලා දෙකට පල්ලා මිරිස් කරලා තුනක් මම ගත්තා. මීට වැඩියක් දාගත්තත් කමක් නැහැ. සැරට කන්න කැමති නෑ. මේ විදිහට පත්තු කරනවා. පත්තෙන් දැරලා මේක වතුර ගතිය නැති නිසා මම මේකට පොල් තෙල් මේස හැන්දි 3ක් විතර එකතු කරනවා. බටු මං ගත්තා ග්‍රෑම් 200ක් විතර වගේ. 3 දිනකට 4 දිනකට විතර ඇති වෙන්නේ. දැන් තෙල් චුට්ටක් රත් වුණාවේ. වැඩිම කරගන්න ඕනෙත් නෑ. අපි මේකට නැවත කිරිත් දාන නිසා. තෙල් එක රත් වෙගෙන ඉන්නේ මේ වගේ මේ පෙන ඉවර වෙනකන් රත් වෙන්න ඕනේ. ඊළඟට මම මේකට දානවා උළුහාල් ටික. මේ විදිහට අරගෙන මේ විදිහට උළුහාල් ටිකක් දාන්න. මේ උළුහාල් මේ විදිහට බෙදෙන්න අරින්න ඕනේ. චුට්ටක් විතර වැඩි කරලා ගොඩාක් වැඩි කරගන්නත් එපා. මේවා කඩු වෙනවා. එතකොට කළු වෙන්න බලනවා නේද? ඊළඟට මම මේකට දානවා මේ විදිහට. දෙකට පල්ලයි තියෙන්නේ. ලොකුට කපලා දෙකට පල්ල තමයි තියෙන්නේ. වමනා දේවල් දාන්න යන්නේ. මේ විදිහට ලුණු 30 හෙන්දක් විතර වගේ. ඒක ඉතින් ඔයාලගේ රසය යනවා තමයි. ගොඩාක් කන්න නැත්තම් වැඩි දාගන්න එපා. මේ විදිහට මිරිසු 30 හෙන්දක් විතර දානවා. දෙකම ආරක් විතර වගේ දාමු. චුට්ටක් සරක් තියෙන්න ඕනේනේ. ඊළඟට මේකට මම දානවා බෙදපු තුන පහ. බෙදපු තුන පහේදී භාගයක් විතර වගේ දාන්න. ඊට දානවා කහ. කහ තේහෙන්දි කාලක් විතර වගේ. වගේ දාන්නකෝ. මේකට මම මේ වගේ කුරුඳු පොතු කෑල්ලකුත් එකතු කරනවා. එකතු කරලා දැන් මම මේ ටික ඔක්කොම කලවම් කරන්නයි හදන්නේ. ඔය විදිහට කලවම් කරන්න. ඊට පස්සේ තමයි මම බටු ටික මේ විදිහට අරගෙන මේක මේ විදිහට තියනවා. මේක උඩින් මම කපාගත්තු තක්කාලි කෑලි ටිකත් මේ විදිහට ඔක්කොම දානවා. දැන් මම මේක චුට්ටක් වෙලා වහලා තියන්නයි හදන්නේ. චුට්ටකින් වහලා තියලා බලමුකෝ. දැන් බලමු අපි බටු එක. දැන් බලන්නකෝ. මේකේ දැන් යට ටික මේ විදිහට ඉදිලා තියෙනවා. මේක අපි මේ විදිහට අනිත් පැත්තට හරවනවා. ඒකේ අර යට ඉදිරි ටික මේ විදිහට උඩට ගන්න ඕනේ. ඒක අරගෙන මේක උඩින් දානවා. දිය කරගත්තු සියඹලා වතුර ටික. අර සියඹලා 3ක් විතර මම මේ විදිහට දිය කරලා තියෙනවා. විදිහට දානවා. දාලා නැවතත් වහලා තියෙනවා. දැන් බලමුකෝ. මේ බලන්නකෝ. දැන් මේ බටු සෑහෙන පමණ තැඹිලා තමයි තියෙන්නේ. ඒ වගේම අඩියේ මෙන්න ගතිය නැහැ.
දැන් මම මේකට උඩින් මේ විදිහට පොල් කිරි එකතු කරනවා. මම මේ පොල් කිරි දෙතුන් සැරයක් මිරිකලා තමයි අරන් තියෙන්නේ මේ පොල් ටික. මිටි කිරි විතරක් නෙමෙයි. මේ විදිහට ගොඩාක් නෙමෙයි චුට්ටක් විතර වගේ එකතු කරනවා. බටු වල ගානට වගේ. දැන් මේ බටු ගොඩක් තැම්බිලායි තියෙන්නේ තෙලින්ම. ඒ නිසා ගොඩාක් කිරි ඕනේ නැහැ. චුට්ටක් දාලා ගින්දරත් අඩු කරලා නැවතත් වහලා තියෙනවා. ඒ අතරේදී තව එක සැරයක් විතර හඳිගා ගත්තා නම් ඇති. දැන් බලමු අපේ බටු මාළු කොහොමද කියලා. මේ බලන්නකෝ. හොඳට හිඳිලායි තියෙන්නේ. ඒ වගේම බටුත් හොඳට තැම්බිලා තියෙනවා. මේවට ටිකක් මෝරලා අඩු බටු ගත්තාම තමයි හොඳටම රසට තියෙන්නේ. මේක බත් මුලක් බඳින වෙලාවට වගේ මේ විදිහට වෙලා බලන්න. හරිම රසයි. ඒ වගේම ලස්සනට තියෙනවා මේ ලොකු කෑලිත්නේ බටු තියෙන්නේ. ඔයාලා ඇඹුල් කන්න ආස නැත්තම් දාන සියඹලා ප්‍රමාණය චුට්ටක් අඩු කරගන්න. ඉතින් මේ වගේ බටු මාළුවක් හොයලා ඔයාලා රස විඳින්නකෝ. අද හෙළ රස වැඩසටහනේ ඔයාලට මම බටු මාළුවක් හොයන හැටි කියලා දුන්නා. නැවතත් අපි මේ වගේ වැඩසටහනකින් හම්බෙමු. ඒ අතර ඔයාලා අපේ වැඩසටහන බලලා මේක හොඳයි නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ.